ආයුබෝවන් ඔබ සෑම දින්හස්ද සිල්වා YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයගොල්ලොන්ට කියලා දෙන්න යන්නේ කොහොමද හරියටම YouTube channel එකක් හදන්නේ කියලා. හරි. එහෙනම් අපි වැඩි කතා නැතුව අපි යමු අපේ වීඩියෝ එකට. මුලින්ම ඕගොල්ලෝගේ කම්පියුටර් එකේ තියෙන වෙබ් බ්‍රවුසර් එකට ගිහිල්ලා ඒකේ YouTube කියලා සර්ච් කරනවා. ඊට පස්සේ ඔහොම එක ලෝඩ් වෙනවා. හරි. ඊට පස්සේ දැන් මෙතන ඔයගලන්ට මේ මගේ දකුණු අත මේකේ දකුණු අත පැත්තට වෙන්න තියෙන මේක පේනවා ඇති. මේ mouse point එක පේනවා ඇති ඔයගලන්ට මේ D කියලා එකක් තියෙනවා. ඒකෙන් තමයි මගේ ඔක්කොම මේ profiles ඒ වගේම තව ඒවා පෙන්වන්නේ. දැන් මෙතන ඔයගොල්ලෝ හිතනවා ඇති මෙතන මේ create a channel කියලා එකක් තියෙනවා option එකක්. ඒකට ක්ලික් කරොත් YouTube channel එකක් හදන්න පුළුවන් කියලා. ඒ වුණාට එහෙම කරනවට වඩා ඉක්මනටම මෙතන මේ තියෙනවා YouTube Studio කියලා එකක්. ඒකට ගිහිල්ලා අපිට ඊට වඩා ඉක්මනින් YouTube channel එකක් හදාගන්න පුළුවන්. මම ඒක නිසා ඒකට ක්ලික් කරනවා. ඊට පස්සේ මම name එකක් ඉල්ලනවා. මම මේකට නම දෙනවා. ඔන්න ඔක තමයි මම දෙන්න නම. දින්හස් B. ඊට පස්සේ මෙතනට ඔයගලන්ට YouTube channel එකට picture එකක් upload කරන්න ඕන නම් මෙතන මේ upload picture කියලා එකක් තියෙනවා. ඒකට ක්ලික් කරලා ඔයගලන්ට පුළුවන් profile picture එකක් upload කරන්න. මම දැනට upload කරන්නේ. ඔයගොල්ලෝ ඒක upload කරගන්න. ඊට දැන් මම create channel කියලා එක දෙනවා. හරි. දැන් channel එක හැදිලා ඉවරයි. දැන් ඔයගොල්ලන්ට මෙතනින් මොකක් හරි වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න ඕන නම් මෙතන අප්ලෝඩ් වීඩියෝස් කියලා එකක් තියෙනවා. ඒකෙන් අප්ලෝඩ් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන මේ පෙන්නනවා views ගාන පෙන්නනවා. ඊළඟට subscribersලා ගාන පෙන්නනවා. ඊළඟට watch time එකත් පෙන්නනවා. ඒ කියන්නේ කොච්චර බලලාද කියලා. ඊට පස්සේ මෙතන ඔය තව options තියෙනවා. මේ වගේ options තමයි තියෙන්නේ ඒකේ. analytics කියලා එකක් තියෙනවා. ඒක ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ YouTube channel එක දැනට කොච්චර views ගන්න, subscribers ගන්න, ඒ වගේම කියන්නේ ratings බලන්න පුළුවන් මේකේ. ඊට පස්සේ මෙතන එකේ day එක වගේ ඒවා බලන්න පුළුවන්. playlist හදන්න පුළුවන්. ඔය new playlist කියලා එකක් දීලා ඒ වගේ හදන්න පුළුවන්. හරි මම ඉතින් මේ වීඩියෝ එක දැන් නවත්තනවා. අද මම ඔයගොල්ලන්ට කියලා දුන්නේ කොහොමද YouTube channel එකක් ඒ විදිහට හරියටම හදන්නේ කියලා. මේ වගේ තවත් වීඩියෝ බලන්න ඕන නම් මගේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම මේකේ තියෙන videos like කරන්න. ඒ වගේම ඔයගොල්ලන්ට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒක comment section එකෙන් දාන්න. මම ඊළඟට තවත් මේ වගේ වීඩියෝ එකකින් බලාපොරොත්තු වෙනවා. එතකන් ඔබ සැමට සුබ දවසක්.